සුළු විදියට මම අදත් ඔයාලව අයිබෝන් කියලා පිළිගන්නවා SL GADGET MAN YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ගොඩක්ම වටින software එකක්. මේක මේ දවස්වල online class කරන ගුරුවරුන්ට ඒ වගේම lectures වලට ඊට අමතරව YouTubers ලට ගොඩක්ම වටින software එකක්. ඉතින් මේ දවස්වල online class කරන ඉතින් ගොඩක් දෙනෙක් එහෙම නැත්නම් මේ දවස්වල YouTube එකට ගොඩක් වීඩියෝ upload කරන්න try කරන ඉතින් YouTuber කෙනෙක් නම් ඔයා. ඉතින් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන software එකක් තමයි මේ අද මම කතා කරන්න යන software එක. ඉතින් මේ software එකෙන් මූලිකවම කරන්නේ ඔයාගේ වීඩියෝ ෆයිල් එකක් ධාරිතාවෙන් වැඩි ප්‍රමාණයෙන් විශාල වීඩියෝ ෆයිල් එකක් ගොඩක්ම පොඩි වීඩියෝ ෆයිල් එකක් බවට quality අඩු නොවෙන්න පත් කරගන්න විදිහේ software එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මේක ගොඩක්ම ප්‍රයෝජනවත් වේ ඔයාලට මේ දවස්වල. මොකද මේ දවස්වල වීඩියෝ අප්ලෝඩ් කරන්න ගියත් ගොඩක්ම traffic එක වැඩි හින්දා YouTube එකේ ඒ වගේම අනිත් ඉන්ටර්නෙට් එකේ සෝෂල් මීඩියා වල ගොඩක් වෙලාවක් ගත වෙනවා. ඉතින් මේක අඩු කරගන්න පුළුවන් වලට මේ software එක පාවිච්චි කරලා quality අඩු නොවි වීඩියෝ එකේ size එක, ඒ කියන්නේ මෙගාබයිට් ගාන එහෙම නැත්නම් ගිගාබයිට් ගාන අඩු කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ උදාහරණ සහිතව ඔයාලට පෙන්නන්නම් මේක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට අපි පාවිච්චි කරන්නේ HandBrake කියන software එක. ඉතින් මේ software එකෙන් පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ තෝරලා ඒ වීඩියෝ එක සමහරට GB එකක් දෙකක් වෙන්න පුළුවන්. ඉතින් මේක මෙගාබයිට් 100කට මෙගාබයිට් 50කට මෙගාබයිට් 200කට මෙන්න මේ වගේ ගොඩක්ම අඩු ධාරිතාවයකට quality අඩු වෙන්නේ නැතුව මේකේ විශේෂත්වය තමයි quality අඩු නොවීම. ඉතින් quality අඩු වෙන්නේ නැති වෙන්න ඔයාලගේ original video එක වගේම video එකක් මේ විදිහට මෙගාබයිට් 100කට 200කට වගේ ප්‍රමාණයකට අඩු කරගන්න මේක මේ විදිහට කරාට පස්සේ ඔයාලට ඔයාලගේ website එකට එහෙම නැත්නම් ඔයාලගේ YouTube channel එකට කෙලින්ම ඉතාමත් වේගයෙන් upload කරගන්න පුළුවන්. මොකද මේ software එකෙන් පුළුවන් ඔයාගේ web එකේ play වෙන විදිහට ගොඩක් smooth play වෙන විදිහට මේ වීඩියෝ එක සකස් කරගන්න. ඉතින් තවත් කතා කරන්නේ නැතුව අපි ගිහිල්ලා බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහලින් දෙන රතු පාට subscribe කියලා බටන් එක ඒ බටන් එක click කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට තමයි මම මේ වගේ අලුත්ම වීඩියෝ දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. HandBrake කියන software ගැන තමයි අපි මෙච්චර වෙලා කතා කරේ. ඉතින් මේ software එක download කරගන්න links එක මම පල්ලෙහා description එකේ දාලා දෙන්නම්. ඉතින් අපි මුලින්ම මේ software එක open කරගෙන බලමු කොහොමද මේ software එකේ interface එක, ඒ වගේම කොහොමද අපි මේ වැඩේ කරගන්නේ කියලා. හරියෝ software එක open වුණා මෙන්න මේ විදිහට අපිට file එක තෝරගන්න දෙනවා. ඉතින් file එක තෝරගන්න කලින් මම ඔයාලට මේ video file එක පොඩ්ඩක් play කරලා පෙන්නන්නම්. මේක 1080p video එකක්. මගේ PC එක RAM එක පොඩ්ඩක් මදි. ඒ හින්දා මේ පොඩ්ඩක් අමාරුවෙන් play වෙන්නේ. හරි. මෙන්න මේ විදිහේ sample video එකක් තමයි අපි අද convert කරලා බලන්න යන්නේ කොච්චර මෙගාබයිට් ගානකට අඩු කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මේක අපි බැලුවොත් එහෙම මෙගාබයිට් 468ක වීඩියෝ ෆයිල් එකක් 1080p වීඩියෝ එකක්. ඉතින් අපි මේක තමයි අද මේ software එකට දාලා කිසිම setting එකක් වෙනස් කරගන්නේ නැතුව අපි බලමු මේක කරලා කොහොමද මෙගාබයිට් කීයක output වීඩියෝ එකක් අපිට ගන්න පුළුවන් වේද කියලා. මම මේ විදිහට මගේ desktop එකේ තියෙන වීඩියෝ එක තෝරලා දුන්න software එකට. හරි. මෙන්න මේ විදිහට තමයි software එකට open වෙන්නේ මේ වීඩියෝ ෆයිල් එක. ඉතින් මේකදී අපි වීඩියෝ එක save වෙන්න ඕන තැනක් තෝරලා දෙන්න ඕන. ඉතින් මම මේ විදිහට මගේ pen drive එක තමයි මේ වීඩියෝ ෆයිල් එක save කරන්න යන්නේ. ඒ කියන්නේ convert වෙලා save වෙන්න ඕන තැන විදිහට මම pen drive එක තමයි තෝරලා දෙන්නේ. ඒ වගේ මම මෙතන web optimize කියන එකට පොඩි ටික් එකක් දාලා save කරගන්නවා. ඒ වගේම වීඩියෝ වල මම quality එක කිසිම අඩු කරන්නේ නැහැ. අවශ්‍ය නම් ඔයාලට මේක තව අඩු කරගන්න පුළුවන්. එතකොට තවත් මෙගාබයිට් ගාන අඩු වීඩියෝ ෆයිල් එකක් විදිහට තමයි ඔයාලට මේ වීඩියෝ එක ලැබෙන්නේ. ඉතින් මම මෙතන start කියන බටන් එක click කරා කොළ පාට ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේක convert වෙගෙන යනවා. පහලින් තියෙනවා progress bar එකක්. ඒක කොළ පාටින් පිරුණම් පස්සේ තමයි අපිට වීඩියෝ ෆයිල් එක output එකක් විදිහට ලැබෙන්නේ. ඉතින් මම මේක වේගෙන් මේ විදිහට play කරා වීඩියෝ එක. හරි. දැන් ඉතින් ඔන්න අපිට මේ වීඩියෝ එක convert වෙලා අවසන් වෙන්න ළඟයි. හරි. දැන් අපි බලමු වීඩියෝ එක output එක කොහොමද කියලා. මේක මෙගාබයිට් කීයකට අඩු වෙලාද කියලා. හරි. මේ තියෙන්නේ අපේ convert වෙච්ච වීඩියෝ එක. මම මේකේ properties වලට ගිහලා ඔයාලට පෙන්නන්නම් මේක මෙගාබයිට් කීයද කියලා. මෙගාබයිට් 71.5කට අඩු වෙලා දෙනවා මෙගාබයිට් 468 වීඩියෝ එක. ඉතින් ඔයාලට කොච්චර ලොකු වාසියක්ද කියලා
මේක බැලුවම හිතා ගන්න පුළුවන් මම මේකේ settings වැඩිය වෙනස් කරන්නේ නැතුව තමයි මේ කන්වර්ට් කරේ default setting වලින්. ඉතින් ඔයාලට මේක තව පොඩ්ඩක් එහෙම කරලා මේක තවත් වෙනස් කරලා මෙගාබයිට් ගන්න අඩු වෙලා quality වැඩි වීඩියෝ එකක් විදියට ඔයාලට output එක ගන්න පුළුවන්. ඉතින් මේකත් play කරාම මෙන්න මේ විදියට 1080p වීඩියෝ එකක්ම තමයි. කිසිම අඩුපාඩුවක් නැහැ. ඒ විදිහම හොඳට play වෙනවා. හරි අපි දැන් මේක පොඩ්ඩක් ආපහු බලමු properties වලට ගිහිල්ලා වීඩියෝ දෙකේම කොහොමද frame size එහෙම අඩු වෙලාද කියලා. හරි අපිට මේ මුලින්ම original file එකෙත් බලා ගන්න පුළුවන් 1080p වීඩියෝ එකක් ඒ විදිහටම තියෙනවා. ඒ වගේම අපි convert කරපු වීඩියෝ එකෙත් ඒ විදිහම තමයි කිසිම වෙනසක් නැහැ. ඒකත් 1080p වීඩියෝ එකක්. ඒ වගේම අපිට මේ දෙකේම ගොඩක් සමානව තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. frame ගානත් frame 30යි දෙකේම වීඩියෝ දෙකේම. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ගොඩක් පහසුවෙන් මේ software එක පාවිච්චි කරලා මේ විදිහට වීඩියෝ ෆයිල් සයිස් එක අඩු කරගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා share කරලා පහලින් කමෙන්ට් එකක් දාලා යන්න ඔයාලගේ මේ ගැන අදහස් චෝදනා හැමදේම. ඉතින් අදට මම මේ වීඩියෝ එක මේ විදිහට නවත්තනවා. මගේ නම ලාසිත මේ SL GADGET MAN YouTube channel එක. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.